කළු බල්ලේ. මේ කළු මල්ලි. මේ පොල් කටු වල මොනවද කන්නේ? දැන් අතන තියෙනවානේ අර කෑම කන එකක් තියෙනවා, වතුර බොන්න තියෙනවා. මේ පොල් කට්ට මොකටද? පොල් කට්ටේ මොනවද දුන්නේ? මොනවත් නෑනේ. පොල් කට්ටක් ගෙනාවද මොනවා හරි මේකට දාගෙන කන්න? ඈ? මේ පොල් කටු ළඟ තියාගෙන කෑම එක මේ හරියන කෝලමක් නෙමෙයි. ඈ? මොකද? මේ කෝලම් කරන්න ඕනේ ඒ විදිහට හරිද? දැන් අද බිත්තර රොටියක් නේ කන්නේ. අද බිත්තර රොටියක් කන්නේ. පීසා කෑල්ලක් කනවද නැත්තම් මොනවද කන්නේ? පීසා කෑල්ලක් කමුද? ඔක්කොම අමතක වෙලා නෑ නේ. මදන් අයියාගේ බිත්තර රොටිය කන්නේ. ඈ? බිත්තර රොටියේ රස නේද? හොඳ කොල්ලා. මේ හොඳ කොල්ලෙක් ඉන්නේ. කවුරුත් ඉතින් ආදරේ නේ හොඳ කොල්ලට අපේ. හොඳ කොල්ලගේ මූණ හොඳ වෙලා නේද? හොඳ වෙලා. හරි ආදරේ අපි ඔයාට ආදරේ, ගොඩක් ආදරේ, හරි ගොඩක් ආදරේ ආදරේ.